ආයුබෝවන් සියලු දෙනාටම ආලෝක ශ්‍රී විහාරය නිල සමාජ මාධ්‍ය පිටු එක්ක එකතු වෙලා ඉන්න ඔබවයි මේ වෙලාවේ මම ඉතාම ආදරණීය විදියට ආමන්ත්‍රණය කරන්න කියලා හිතුවේ. ඔබ සියලු දෙනාටම සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. උත්තරීතර වූ මනුෂ්‍යත්වය මේ මහ පොළොවේ යලි යලි ජීවමාන කරන මනුෂ්‍යත්වයේ නවාතැන්පළ ආලෝක ශ්‍රී විහාරය නිල Facebook පිටුවත් එක්ක එකතු වෙලා ඉන්න 5000කට අධික වූ ආදරණීය ඔබ සහ ආලෝක ශ්‍රී විහාරයේ YouTube නාලිකාව, ජීවිතයට ආලෝකය YouTube නාලිකාව, ඒ වගේම තමයි ආලෝක ශ්‍රී විහාරයේ නිලව TikTok page එකත් එක්ක එකතු වෙලා ඉන්න ආදරණීය ඔබටයි මේ සුවිශේෂී අවස්ථාව උදා වෙන්නේ. ඉතින් අපේ ආදරණීය පින්බිම මනුෂ්‍යත්වයේ නවාතැන්පළ ආලෝක ශ්‍රී විහාරයේ වැඩ කටයුතු වැඩපිළිවෙල සාර්ථකව ඉස්සරහට කරගෙන යනකොට ගෙවී ගිය කාල පරිච්ඡේදය පුරාවටම අපිට පුදුම තරම් හයියක් වුණේ, ශක්තියක් වුණේ සමාජ මාධ්‍ය හරහා අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔබ. ඔබ තමයි අපි විහාරයෙන් දාන සෑම පෝස්ට් එකක්ම, සෑම වීඩියෝ එකක්ම, සෑම ඡායාරූපයක්ම ඔබේ අදහස් පළ කරමින් ඒවා තවත් බොහෝ දෙනා අතර ප්‍රචාරය කරමින් මේ උතුම් මානුෂීය ක්‍රියාදාමය ඉදිරියට සාර්ථකව කරගෙන යන්න අපිට ශක්තියක් වුණේ ඔබ. ඉතින් අපි තීරණය කළා අපිත් එක්ක සමාජ මාධ්‍ය හරහා එකතු වෙලා ඉන්න ඔබට මාස්පතා අමරණීය සිහිවටනයක් ලබා දෙන්න. එහෙම නැත්නම් තෑග්ගක් ලබා දෙන්න ඕනි කියලා අපි තීරණය කළා. ඉතින් ගෙවී ගිය පුර පසළොස්වක පොහොය දවසේ සිට ආලෝක ශ්‍රී විහාරයේ වැඩපිළිවෙල අපි බොහෝ සෙයින් යාවත්කාලීන කරන්නට යෙදුණා. ඉතින් ඒ යාවත්කාලීන කිරීමේ ප්‍රතිඵලයක් විදියට තමයි සමාජ මාධ්‍ය හරහා අපිත් එක්ක එකතු වෙන ඔබට මේ වටිනා අවස්ථාව, අනභිභවනීය අවස්ථාව උදා වෙන්නේ. ඉතින් ඔබට අපි මාස්පතා සෑම පුර පසළොස්වක පොහොය දවසකදීම මේ වටිනා ත්‍යාග ප්‍රදානය කිරීම සිද්ධ වෙනවා. අපි බලමු මුලින්ම ඔබට මොනවද හම්බ වෙන්නේ කියලා. පළවෙනිම දේ තමයි ඔබට වටිනා ත්‍යාගයක් හම්බ වෙනවා. ආලෝක ශ්‍රී විහාරය මගින් ඔබට ඉතාම සුවිශේෂී තිළිණයක් ලබා දෙන්න අපි සූදානම් කරලා තියෙනවා. ඒ වගේම තමයි ඔබට සමාජ මාධ්‍ය හරහා අපිව එකතු වෙන, අපිත් එක්ක එකතු වෙන අයනේ ඔබ, ඉතින් ඔබට වටිනා මාසික ඩේටා පැකේජ් එකක් අපි ලබා දෙනවා. ඉන් අනතුරුව තවත් සුවිශේෂී ත්‍යාග ගණනාවක්ම තියෙනවා. ආලෝක ශ්‍රී විහාරය අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. මේ ප්‍රදේශය විහාරය පිහිටලා තියෙන මිද්දෙනිය අවට ප්‍රදේශයේ අපිත් එක්ක එකතු වෙලා ඉන්න සුවිශේෂී ව්‍යාපාරික ප්‍රජාවක් ඉන්නවා. අපි අත්වැල් බැඳගෙන තියෙන විශේෂ ආයතන ගණනාවක් තියෙනවා. මෙන්න මේ ආයතන වලින් ඉදිරිපත් වෙලා තියෙනවා අපිත් එක්ක එකතු වෙන ඔබට වටිනා තෑගි වවුචර්. අපි කියනවා ගිෆ්ට් වවුචර්ස් ලබා දෙන්න ඔවුන් ඉදිරිපත් වෙලා තියෙනවා. ඉතින් ඔබ මොකක්ද කරන්න ඕන? ඉතින් අපි එක වාසනාවන්තයෙක් තමයි තෝරන්නේ, එක ජයග්‍රාහකයෙක් තමයි තෝරන්නේ. අපි ඔහුට අත පිරෙන්න, හිත පිරෙන්න, මාස ගණනාවකට ඇති වෙන්න ත්‍යාගයන් ලබා දෙන්න සූදානම් කරලා තියෙනවා. ඒ වාසනාවන්ත පුද්ගලයා, ඒ ජයග්‍රාහකයා ඔබ වෙන්න පුළුවන්. මොකක්ද ඔබ කරන්න ඕන කියලයි මේ වෙලාවේ මම සඳහන් කරන්න යන්නේ. මුලින්ම ඔබ කරන්න ඕන දෙයක් තියෙනවා. ඔබ මුලින්ම ආලෝක ශ්‍රී විහාරයේ නිල Facebook පිටුව ෆලෝ කරන්න ඕන මුලින්ම. දෙවෙනි කාරණාව තමයි ආලෝක ශ්‍රී විහාරයේ නිල YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න ඕන. තුන්වෙනි කාරණාව තමයි ජීවිතයට ආලෝකයේ නිල YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න ඕන. @ආලෝක ශ්‍රී විහාරය කියන TikTok page එක ඔබ ෆලෝ කරන්න ඕන. මෙන්න මේ සමාජ මාධ්‍ය ධාරාවන් හතර ඔබ ෆලෝ කරලා සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා අන්න ඒකේ ස්ක්‍රීන්ෂොට් එකක් මෙන්න මේ මම ඉදිරිපත් කරන දුරකථන අංකයට එවන්න ඕන. දුරකථන අංකය තමයි බිංදුවයි හැත්තහයයි තුන්සිය පනස් හතරයි හැට දෙකයි අසූ එක. මේ අංකය මේ වෙලාවේ තිරේ දිස්වෙනවා. ඉතින් අපි සෑම මාසයකටම ආලෝක ශ්‍රී විහාරයේ නිල Facebook පිටුවට අපි පෝස්ට් 30ක් විතර ප්‍රමාණයක් දානවා. වීඩියෝ සහ ෆොටෝස් අපි අප්ලෝඩ් කරනවා විහාරස්ථානයේ සිදුවෙන වැඩ කටයුතු, දන්සැල්, අනිත් වැඩ කටයුතු සම්බන්ධව සම්පූර්ණ අපි පැහැදිලි විස්තරයක් ඔබට ලබා දෙනවා. ඉතින් ඔබ කරන්න ඕන දේ තමයි පළවෙනිම දේ තමයි අන්න ඒ Facebook page එකට දාන ෆොටෝස් වලට වීඩියෝ වලට ලයික් කරන්න ඕන. ඔබේ ප්‍රතිචාරය දක්වන්න ඕන, ලයික් කරන්න ඕන. දෙවෙනි එක තමයි ඔබ කමෙන්ට් කරන්න ඕන. ඒ කමෙන්ට් ඉමෝජි නෙමෙයි, ඔබේ අවංක අදහස, නිර්ලෝභී අදහස, වටිනා අදහස ඔබ කමෙන්ට් කරන්න ඕන. අන්න ඒ කමෙන්ට් වලින් ක්‍රියේටිව්ම කමෙන්ට් එක, ලස්සනම කමෙන්ට් එක අපි තෝරනවා. අන්න ඒ ඔබ දාන කමෙන්ට් එක මම මීට කලින් සඳහන් කරපු මේ තිරේ දිස්වෙන WhatsApp අංකයට ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා ඔබ එවන්න ඕන. ඉන් අනතුරුව තමයි ඒ ඔබ කමෙන්ට් එක දාපු පෝස්ට් එක ෂෙයා කරන්න ඕන ඔබේ වෝල් එකේ. ෂෙයා කරලා ඔබේ වෝල් එක හොඳට පේන විදියට, ටයිම් එක පේන විදියට ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා ඔබ අපේ WhatsApp අංකයට, ආලෝක ශ්‍රී විහාරය මීඩියා WhatsApp අංකයට යොමු කරන්න ඕන. ඉතින් පුරා මාසයක් පුරාවට වැඩිම පෝස්ට් ප්‍රමාණයකට රියැක්ට් කරන, ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන සහ ක්‍රියේටිව්ම කමෙන්ට් එක දාන කෙනාට මේ වටිනා අවස්ථාව පොය දවසේ ලබා දෙනවා. ඉතින් ඔහු හෝ ඇය අපි පොයට දින දෙකකට පෙර විහාරයට කැඳවන හේතුව ඇයි? ඔබ වෙනුවෙන්ම විශේෂ ත්‍යාගයක් නිර්මාණය වෙනවා. ඒ සඳහා අපිට ඔබේ සහාය අවශ්‍ය වෙනවා. ඒ වෙනුවෙන් ඔබ කැඳවන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔබට පොය දවසට මුදලින් ගත්තොත් එහෙම අපි හිතනවා දළ වශයෙන් ගත්තොත් රුපියල් 20,000කට ආසන්න ත්‍යාග ප්‍රමාණයක් ඔබට ලැබෙනවා. අපි දෙන අනුග්‍රහක බෞද්ධන්ගෙන් ලැබෙන තෑගි, ඊට පස්සේදී සමරු සිහිවටන, ඒ වගේ තවත් බොහෝ දේ ඔබ වෙනුවෙන් අපි සූදානම් කරලා තියෙනවා. එහෙමනම් මේ වීඩියෝ එක දැකපු ගමන් ආරම්භ කරන්න මේ ක්‍රියාදාමය. අපි අලුතෙන් දාන පෝස්ට් විතරක් නෙමෙයි, ඔබට පුළුවන් පරණ ඒවා. අපේ පේජ් එකේ පහළට ගියොත් පෝස්ට් දහස් ගාණක්, ෆොටෝ, වීඩියෝ දහස් ගාණක් ගිය අවුරුදු 5 ඇතුළත අපි දාපුවා තියෙනවා. ඔබට අවස්ථාව තියෙන ඒ ඔක්කොටම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා අපේ WhatsApp අංකයට යවන්න. අපි බලමු කවුද එළඹෙන බක්පුර පසළොස්වක පොහොය දවසේ අප්‍රේල් 12 වෙනිදාට පත් වෙන ජයග්‍රාහකයා කවුද කියලා. ඉතින් ගිය පොහොය දවසෙත් අපි මේ වගේම සුවිශේෂී අලුත් වැඩ කටයුත්තක් ආරම්භ කරා. අපි කිව්වා ජීවිතේ කවදාවත් අමතක නොවන සදා අමරණීය ත්‍යාගයක් ලබා දෙනවා කියලා. මිද්දෙනිය පුරවරේම පින්වන්ත මහත්මියක් ඒ ජයග්‍රහණය හිමි කරගත්තා. ඉතින් එයා කවුද, මොකද්ද ඒ ත්‍යාගය කියලාත් ඔබට බලන්න පුළුවන් මේ පල්ලෙහා ලින්ක් එකට ගියාට පස්සේදී ඒ විස්තර අපි දාලා තියෙනවා. ඒ වීඩියෝ එකේ තියෙන ඒකත් බලන්න. ආලෝක ශ්‍රී විහාරය කියන්නේ කියන දේ කරන, කරන දේ කියන හම්බන්තොට දිස්ත්‍රික්කයේ මිද්දෙනිය පුරවරේ නිර්මාණය වෙන අතිරමණීය ආරාම භූමිය. උත්තරීතර වූ මනුෂ්‍යත්වයට කළ හැකි දේ බොහෝය. මම ධම්මාලෝක ස්වාමීන් වහන්සේ ආලෝක ශ්‍රී විහාරයේ සිට හැම දෙනාටම තෙරුවන් සරණයි. සුබ දවසක් වේවා.